ආයුබෝවන්, මම සිතුම්. අද ඔයාලා මාත් එක්ක එකතු වෙලා ඉන්නේ මගේ YouTube channel එකෙන් ඉස්සලාම ගේන YouTube video එකත් එක්කන්. ඉතින් අද දවසේ මොකද වෙන්නේ? මොනවද වෙන්නේ? විස්තර කතා කරන්න අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මතක් කරන්න බැරි වුණා නම් අපි කොහෙද යන්නේ කියලා. ඉතින් අපි අද යන්න හදන්නේ පාසිකුඩා වෙරළට. ඉතින් අපි මෙතනින් තමයි පාසිකුඩා වෙරළට ඇතුල් වුණේ. ඉතින් අපි ආපු කට්ටියත් එක්ක හිමීට හිමීට ගියා පාසිකුඩා වෙරළට. ලංකාවේ තියෙන ලස්සනම තව මුහුදු වෙරළක් තමයි පාසිකුඩා කියන්නේ. ඔයාලට පේනවා යාළුවනේ අද පාසිකුඩා වෙරළට ගොඩක් කට්ටිය ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිත් ආවා අද නිවාඩු දවසේ පාසිකුඩා වෙරළට. ඉතින් මොකද වෙන්නේ කියලා බලමු ඉස්සරහට. බලන්නකො ඉතින් මුහුදේ තියෙන ලස්සන. ඔන්න අපිත් ඉතින් වෙරළ පාග පාග ගියා පාසිකුඩා මුහුදේ නාන්න. ඉතින් අද හිතාගෙන ආවේ සුපිරි සෙල්ලම් ටිකක් මුහුදේ කරනවා කියලා. කාලෙකින් මුහුද බලන්නත් ආවේ. දැන් නම් හුළඟේ සැරත් වැඩි, මුහුදේ රළත් ටික ටික වැඩි වීගෙන එන්නේ. ඉතින් අපි තව ටිකක් ඉස්සරහට ගිහිලා කතා කරමු. Inferior, you know I'll always be a bit superior. Get off of me, this ain't no humble brag. I want you to hear words, you can say them back. I want you to feel free from the chains at last, and to believe in what you got, it was built to last, yeah. Now that I've been put through hell, I never got anyone's help. I had to do it all myself. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a ඉතින් යාළුවනේ අපි හරිම මහන්සි මේ අවුවේ ඇවිදලා ඇවිදලා. ඉතින් අපි ඉඳගෙන හිටියා මෙතනට වෙලා චුට්ටක්. ඉතින් අපි මෙතන චුට්ටක් හිටගෙන ඉඳලා අපි ගියා කෑම කන්න. ඉතින් අපි මෙහෙම තමයි කෑම ටික ඉව්වේ. ඉතින් මේ තමයි අපිත් එක්ක ගිය කට්ටිය. ඉතින් ටිකක් වෙලා ඉඳලා කෑම කාලා අපි ගියා ආයෙ වෙරළට. ලස්සනයි නේද මුහුද? ඉතින් ඔයාලටත් එන්න කියලා කියනවා පාසිකුඩා වෙරළට. But they're always possible. If you just believe, you could be so remarkable. Thoughts in my head, a collage and they spread. I'll be great one day, going off of my meds. No, I'm not giving up, no, I'm not giving in. I will make it to the top, taking off in ඔව් මම දැන් තමයි නාන්න ඉතින් යන්නේ මුහුදට. වතුරත් සැරයි වගේ. පට්ටම අවුවයි. ඉතින් මං ඔහොම ඇවිද ඇවිද යනකොට වතුරට බැස්සා. ඔන්න ඉතින් අපි මුහුද පෑගුවා. අපි තව ටිකක් දුර යන් නාන්න. මටවත් හිතා ගන්න බෑ තවත් දුර යනවද නැත්තම් මෙතන ඉඳන් ගෙදෙනවද මොකද කියලා. අපි ඉතින් තව පොඩි දුරක් ගිහිලා එබෙමු බලන්න කොහොමද මුහුද කියලා. ඈතින් බෝට්ටු එහෙමත් යනවා පේනවා. ඉතින් අපි ඒව බල බල එබෙමු බලන්න. හිතුවෙත් නෑ වතුර ගොඩක් එනවා. අපි ඉතින් එබිලා බලමු. ලුණු නිකන් වැඩි වගේ. ඇහැත් දනවා ඉන්න බෑ. අපි ඉතින් තව ටිකක් මෙතන ඉඳලා නාලා කරලා යන් අපි ගොඩට. අපි ඉතින් නානා ඉඳලා එකපාරටම හවස් වුණා. මේ තමයි හවස තත්ත්වය. ඉතින් අපි දැන් ගෙදර යන්නයි හදන්නේ. දැන් රෑත් වෙන්න ළඟයි. හිතුවට වඩා ලස්සන වැඩ ටිකක් අද මුහුදෙදි කෙරුණා. ඉතින් අපි දැන් යන්න තමයි හදන්නේ. ඉතින් අද හවස හින්දා මුහුදේ රළත් වැඩි. ඉතින් අපි මේ විදිහට තමයි පාසිකුඩා වෙරළට සමු දෙන්නේ. තව දෙයක් යාළුවන්ට මතක් කරනවා. අද වීඩියෝ එක හොඳයි නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන් ඉතින්. හායි හායි යාළුවනේ. උන් ඉතින් මෙහෙම තමයි පාසිකුඩා වෙරළට සමු දුන්නේ. දැන් වෙලාව හරියටම 9 වෙලාව. අපි දැන් තමයි ගෙදර ආවේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් පහළින් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. ඉතින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා bell icon එක ඕල් තියලා තියාගන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් නතර වෙනවා. ඉතින් මගේ යාළුවෝ හැමෝටම ජය වේවා..